හලෝ යාළුවනේ, මගේ වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ පෙන් ඩ්‍රයිව් එකට හරියටම සින්දු ටිකක් දාගන්න හැටි. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලා Google Chrome එක හරි Google app එක හරි ඕපන් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට මෙතෙන් සර්ච් කරගන්න පුළුවන් ඔයාට ඕන සින්දුව. මං ගහගන්නම් සොරි සර් කියලා දාමුකෝ. අපි සොරි සර්. මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් MP3 download කියලා. ඔයාලට මෙතනින් ගහ ගන්නත් පුළුවන්. එහෙම. ඊට පස්සේ ඔයාලට එන්ටර් දෙන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ වෙබ්සයිට් දෙකක් බලා ගන්න පුළුවන්. මම මේකෙන් ගිහිල්ලා පෙන්නන්නම්. මේ වෙබ්සයිට් එකේ වැඩිය MB ගන්නෙත් නෑ. මේක හොඳයි. ඔයාලට මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා. ඔයාලට ඕන නම් මෙතනින් සින්දුව අහලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං නිකම්ම ඩවුන්ලෝඩ් කරගන්නම්. දැක්කද? මෙතන වැටුණා. අපි එහෙනම් මේක චුට්ටකට ක්ලෝස් කරලා බලමු this PC එකේ ඇති. මේ තියෙන්නේ. ඔයාලට මේක කොපි කරලා දාගන්න පුළුවන්. නැත්තම් ඔයාලට මේක මූව් කරලා මෙහෙම යවලා දාගන්නත් පුළුවන්. හැබැයි සමහරක් ඒවාට මෙහෙම මූව් තියෙන ඒවා මෙතනින් අයින් වෙලා ඒකට යනවා. ඒ නිසා ඔයා කොපි කරලාම දාගන්න. ඒක වඩාත් හොඳයි. එහෙනම් අදට මං මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්.